මූලික ප්‍රවේශයන් වල සමාලෝචනය කරන්න බලාපොරොත්තු වෙන නම් කෙටි අදහස් කිහිපයක් කරුණු දෙක තුනක් කියලා සංවාදයට විවෘත කරන්න අපිට පැය භාගයකට වැඩි කාලයක් තියෙන සංවාදය සඳහා මම හිතන්නේ මේ චිත්‍රපටයේ විශේෂයෙන්ම විශාකේස පටන් ගන්නකොට හිටියේ සාගත සභාවේ මම කිව්වේ මේ කතිකාව ඇතුලේ චිත්‍රපටය සම්පූර්ණ වෙනවා කියලා මේ කියවීම් දිහා විවිධ කියවීම් දිහා බලනකොට අපිට මේ චිත්‍රපටය ඊට වඩා වැදගත් විදිහට නැත්නම් දැන් ගන්න වැදගත් විදිහටම ගන්න ඕනේ කියන අදහස අපිට මතුවෙනවා. ඉතින් මේ සසංග පෙරණගේ විචනය ඇතුලේ තියෙන දෙයක් තමයි මේ චිත්‍රපටය මෑතකාලීන දේශපාලන සමාජ ඉතිහාසයේ අතිශය සංකීර්ණ සහ අභියෝගාත්මක තේමාවක් ගවේෂණය කිරීම සහ ඒ පිළිබඳ දියුණු කතිකාවක් ගොඩනැගීම ඉතා වැදගත්. ඒ අර්ථයෙන් මේ චිත්‍රපටය ඉතාම සංවාදයට බඳුන් විය යුතුයි කියන එක. ඒ වගේම දෙවෙනි කාරණය මේ සාකච්ඡා සභාවේ මතුවන කාරණයක් තමයි මම සියලු කාරණා සමාලෝචනය කරන්නේ නමුත් කෙටි කාරණා කිහිපයක් කියන්න අපේ සමාජ හෘද සාක්ෂිය පිළිබඳ ඉතාම තියුණු නාභිගත කිරීමක් කරනවා කියන මේ චිත්‍රපටයේ ඇතුළේ. කියන්නේ අපි පුද්ගල හෘද සාක්ෂියට කම්පනයක් දෙනවා. දැන් මම දැක්ක ගොඩක් වෙලාවට ප්‍රීමියර් එකෙන් එළියට ඇවිල්ලා කතා කරනකොට හැම එක්කෙනාම ඉතාම ඉමෝෂනල් ප්‍රසන්ටේෂන් එකක් තමයි කරන්නේ. ඉතින් ඒක මම හිතන්නේ ඒකට වැරද්දක් කියන්න බෑ. දැන් ඒක සසංක විවේචනය කරලා තිබ්බා මේක ඒකමානීය හරිම අපේ සංස්කෘතික කතිකාවට කිසිම ඡායකත්වයක් ඒ වගේ ਵਿਚාරවලින් ප්‍රෝෂණයක් නැහැ කියලා. නමුත් අර දැන් අවසානයේදී විදර්ශන කියපු කාරණේ තමයි ඒකටම අදාළ වෙන්නේ. එළියට ඇවිල්ලා චිත්‍රපටය ගැන කතා කරනකොට මොකද කියන්නේ? එහෙම දෙයක් කියන වෙරෙන්න වෙන මොනවද කියන්නේ කියන ප්‍රශ්නය එනවා. ඒ අනිත් එක තමයි මේ ඉන්ද්‍රානන්ද සහ මම කියන්නේ පුබුදු සහ ඒ වගේම චන්දන සිරිමාලවත් මේකේ විශේෂණයක් තියෙනවා. දේශපාලන අරගලය චිත්‍රපටයේ තුළ ස්ථානගත වන ආකාරය හෝ නැත්නම් අර්ථකථනය වෙන ආකාරය පිළිබඳ ඉතාම දැඩි විවේචනයක්. ඒක මම හිතන්නේ ඒක සාධාරණද ඒක අසාධාරණද එහෙම අපිට දැන් විදර්ශනයේ ප්‍රවාදයට එක්ක සම්පාද කරන්නේ කොහොමද කියන එක අපිට සංවාදයට ගන්න පුළුවන්. අනිත් කාරණේ තමයි මේ සමාධිය පිළිබඳ කතිකාව. දැන් රූපතියක ඊටම මේ විදිහට ගෙනාවේ සමාජ විමුක්තිය සහ ආත්මීය විමුක්තිය අතර තියෙන ප්‍රතිවිරෝධතාවය මොකක්ද? ඒ කියන්නේ අපිට සමාජ විමුක්තිය අමතක කරලා ආත්මීය විමුක්තියක් කරා යන්න පුළුවන් කියන පුද්ගල මට්ටමින් එහෙම යන්න පුළුවන්. ඒ අවසාන වශයෙන් විදර්ශන සමාව දීමම දේශපාලන උත්ප්‍රාශයක් ලෙස නැත්නම් ගන්ධබ්බ ආත්මීය දේශපාලන ප්‍රපංචයක සංකේතයක් ලෙස ප්‍රකාශ කරා. ඉතින් මහේෂ් දේශපාලනය තුළ මලපෙරේත ආත්මයක් බවට පත් වූ පැරණි විමුක්ති දේශපාලනයේ අවතාරයන්ට දේශපාලන ප්‍රතිසන්දියක් ලැබීමට නම් අතාර්ථිකව දියත් වූ ප්‍රචණ්ඩත්වය ගැන ස්වයං පරීක්ෂාවක් අවශ්‍යයි. ඒ ස්වයං පරීක්ෂාව කියන වචනේ හරි වැදගත්. ඉතින් ඒ ස්වයං පරීක්ෂාවෙන් තොරව මේ චිත්‍රපටය ඉදිරිපත් කරන අදහස සිනමාත්මක ඉදිරිපත් කරන අදහස අපිට අසාධාරණ විදිහට විශ්ලේෂණය කරන්න බෑ කියන අදහස් තමයි මම හිතන්නේ විදර්ශන ගේන්නේ. ඉතින් ඒක පිළිබඳව අපිට අවසාන විනිශ්චයක් අවශ්‍ය නැහැ. මම හිතන්නේ සුවිච්ඡාවෙන්ද එයාගේ විශ්ලේෂණයේ අවසානයේදී කියලා තියෙනවා මේ කෘතිය මෙකල අධිපති සංගීතය කතිකාවෙන් සහ විනිශ්චයවාදී විචාර සම්ප්‍රදායයෙන් බේරාගන්නේ කෙසේද කියලා. වදන්නේ කවුද විනිශ්චයවාදී විචාර ඒ කියන්නේ මේක ලියනකොට මුල් අවස්ථාවේදී තාම මේ මහජන ප්‍රදර්ශන ඉස්සෙල්ලම මේක විශේෂ අවස්ථාවක ප්‍රදර්ශන කරලා පස්සේ තමයි සුළුපේක ලිව්වේ. මම අවසාන වශයෙන් මේ සංවාදයේ ඉදිරිපත් කරන්න ඉස්සෙල්ලා
මම විශේෂයෙන්ම උසාකේසට සිත කරන්න කැමති උසාකේස 2018 දී මම යම් ආකාරයක සම්බන්ධ වුණා මේ චිත්‍රපටයේ මේ මහජන ප්‍රදර්ශන ප්‍රථම අපි මහජන අවකාශවලට අරන් ගියා දේරාදෙණිය විශ්වවිද්‍යාලයට ඒ වගේම හම්බන්තොටට ඒ වගේම මොරටුව ප්‍රදේශයේ තිබ්බ යම් විශේෂ දෙකක් ලස්සනක් ඇතුළත ඒකේ සංවාදයේදී මම හිතන්නේ තා වැදගත් කාරණා මතුණා දැන් ඉසාකේස මේ චිත්‍රපටය පෙන්වන ගමන් වෙනත් අධ්‍යක්ෂවරු නොකරන වැඩක් කරනවා ඒ කියන්නේ සිනමා ශාලාව ඇතුළෙම යම් විචාර සංවාදයක් කරන්න උත්සාහ කරනවා ඒ වගේ අභ්‍යාසයක් මම හිතන්නේ ඉතාම හොඳයි මේ සංවාදයේ ප්‍රතිකාව මහජන අවකාශයට අරගෙන යන සඳහා ඒක විවේචනාත්මක කරනවාද නැත්ද කියන මොනවාද මම ඒක සංවාද අවකාශය දෙන්නේ. ඉතින් ඒකත් එක්ක මම දැන් විස්තර කරන්න කැමතිනේ අපේ මම හිතන්නේ මයික්ස් දෙකක් තියෙනවා. ඔකට එතනම කතා කරන්න පුළුවන් නැත්නම් දෙන්න පුළුවන්. මේකේ මේ පොතේ විචාරණීයපු පරීක්ෂා මත අරුණි වගේම මුකුත් අය ඒලා ඉතරක් කිව්වේ ඉන්න එකට අපේ කත්යන එයාලා ඒකට අදහස් ප්‍රකාශ කරන්න පුළුවන් ඒ වගේම මම කැමති ප්‍රදීප් උනත් අදහසක් දෙනවා වෙනස් සමාජ සමීකරණ කතා කරනවා සත්‍යාතින්ගේ UN එකේ තියෙන ක්‍රමවේදයම අපි උඩට ගන්න ගැනීම හරිද ඊට එහා ගිය මනුස්සකම කියන ප්‍රශ්නේ මිනිස්සුන්ට අතොස පාපෝච්චාරණය කියන සමාව දීමත් ඒ සංක්‍රාන්තික ක්‍රියාවලිය තුල තියෙන දෙයක්. මිනිස්සුන්ගේ මොකද ආර්ථික සමාජ ප්‍රශ්නට අමතරව මිනිස්සුන්ගේ තියෙනවානේ හැඟීම් මිනිස්සුන්ගේ වේදනාව ප්‍රේමය කියන එක. එතෙන්දී අද උතුරේ නැගෙනහිර මිනිස්සුන්ගේ කාන්තාවන් බලාපොරොත්තු වෙන ආදරය කරුණා. එතකොට මේ සංක්‍රාන්තික අපි මොනවාද ට්‍රාන්සිෂනල් ජස්ටිස් වල තියෙන හරයක් තමයි ඒක. අපි UN එකේ තියෙන ක්‍රමවේදය ගන්න ඕනේ නැහැ. දෙවෙනි කාරණය දැන් සිංහල බෞද්ධ කාරණය දෙමළාට විරුද්ධව තියෙන ඒක මතු කරලා ඒක උඩ මේ ගස්ත්‍රණය ඇති කළා 89 දී ඒකත් එහෙම අපි හිතමු ඒක තියනවා කියලා. එහෙම තියෙනවා. ඒ කුලකයක් තියෙනවා. නමුත් ඊට අමතරව තියෙන්න බැරිද මිනිස්ගේ පීඩිත පන්තිය කියන දරිද්‍රතාව ආර්ථික පීඩනය එතකොට කුලවාදය ඒ මිනිස්සු තියෙන දිලිඳුකම ඒක මේ චිත්‍රපටියේ මේක හේතුවක් වශයෙන් චිත්‍රපටිය පෙන්වන්නේ නැහැ. චිත්‍රපටියේ එහෙම දෙයක් නැහැ කිසි දෙයක් මේ නිකන් ගාගත්ත එකයි කියලා. මම දැක්කා චිත්‍රපටියේ අවසානයේ දැම්මා මේ පොලිස් හමුදාවල මෙච්චර දරට කරනවා මේකෙදි තියාගෙන ජනතා විමුක්ති පෙරමුණේ මෙච්චර කරනවා කියලා. ඒකෙන් ඉස්මතු කරන්නේ මේක නිෂ්ඵල ක්‍රියාවක් කියන එක. මේ සන්නද්ධ වීම. සන්නද්ධ වීම නිෂ්ඵල ක්‍රියාවක් වෙන්නේ කොහොමද? අන්න ඒකයි වරද කියලා මම දකින්නේ මහා බරපතල වරදක් කියලා මම කියනවා. අනිත් එක තවපොඩි කාරණයක් කියන්නේ මේ JR මරමු කියලා කිව්ව මිසක් ප්‍රේමදාස මරමු කියලා කිව්වේ නැහැ. ඒක ක්‍රියාවක් වශයෙන් කරන්නේ. එතෙන්දී මොකද ඒක අත් වශයෙන් මෙතන චිත්‍රපටයේ තියෙන සෞන්දර්යාත්මක සහ නිර්මාණාත්මකයට මේක බලපන්නේ නැහැ. නමුත් මේක බලපාන්න පුළුවන් මේ වෙන දේශපාලන මේ කුලකේ නිවෙන්නේ. ඒ කිව්වේ JR අපි මරමු කියලා. අතෝද ප්‍රේමදාස මහත්මයා තිබුණා යම් කිසි සංවාදයක් ජනතා විමුක්ති පෙරමුණත් එක්ක සහසිගතව. එතකොට ජනතා විමුක්ති පෙරමුණ අනිත් එක ප්‍රේමදාස මහත්මයා වගේටපත් වෙලා කියලා කිව්වා මේක වැඩිකාරව අපි කියලා මහදේව ප්‍රකාශයක් කරා. සියලුම අයට කියලා ජනතා විමුක්ති පෙරමුණේ මේ විජේවීර මහත්මයාට කිව්වා එන්න එයා ජනාධිපති වෙච්ච හැටිම ඊළඟ තනතුර මයිලාකට තියෙන තනතුර මම දෙනවා කියලා ඉන්නේ කියලා කිව්වා. මම කම්පුණා ප්‍රකාශනය. පාර්ලිමේන්තු කන්දරාවට. ඒක පුවත්පත්වල පළ වුණා. ඒ අනිත් එක ජනතා විමුක්ති පෙරමුණ ඉලක්කවල තිබුණ යම් කිසි ක්‍රමයක් රහසිගතව පණිවිඩ වෙනවා. ලංකාදීපේ පළ වුණා යම් කිසි පොඩි මෙව එකක් මම ඒක කියුවා. අපි ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රවාහයට එන්න ලෑස්ති. කරුණා කරලා ඔය ජනාධිපතිකම අතේ තියාගෙන එහෙම නැත්නම් අගමැතිකම අතේ තියාගෙන ඒ දෙන්නා එක්කෙනෙක් කරන්නේ නැතුව ස්වාධීන මැතිවරණයක් කරන්න අධිකරණයේ ඉන්න ජේෂ්ඨතම නායකයාට බාරකාර ආණ්ඩුව බාර දීලා එයාගේ යටතේ මැතිවරණේ තියන්නේ. මේ කවුරුත් මම දේශපාලන වශයෙන් මේක මතු කරන්නේ නැහැ. මම ඒක දැක්කා. පරීක්ෂණ කෙරුවොත් ටයිම්ස් එකෙන් ගන්න පුළුවන් මෙන්න මෙච්චර කෑල්ලක්. ඒ වගේම රොස්මින් ප්ලේස් එකේ ඔය මේ
තිබුණා ඒගොල්ලෝ ඔය මේ යම් කිසි කණ්ඩායමක් සිනමාවත් එක්ක එතකොට එතෙන්දී ප්‍රේමදාස කියනවා එතන සාකච්ඡා කරනවා මට ඔක්කොම ලැබෙනවා කියනවා. මොකද ඒක යටිබිම්බි අත සංවිධානයක්. ඉතින් ඒ ඇයට එතකොට ප්‍රේමදාස මහත්මයා කෙලිම කියලා තිබුණා මේ කට්ටිය දේශපාලනය තහනම් කරන්නේ. එතකොට වෙන කොහෙද දේශපාලනය කරන්නේ? බිම් ගතව තමයි කරන්න වෙන්නේ. ඒක අදාළ නැහැ චිත්‍රපටියට. චිත්‍රපටියේ පරමදල වැඩක් කරනවා. දැන් එක දැනුමක් කියනවා මේ සූට් කේස් එක කරලා මෙන්න මේ ඇඳුම් වලනේ රැස්වීම් වලට යන්න හොඳ අරගෙන යන්න ඕනේ. නමුත් ඒකෙන් පෙන්නන්නේ නැහැ කිසිම තැනක. පෙන්නනවා මට කියන්න මේ ඔය දැන් ඔබතුමා කරපු සිංහල බෞද්ධ ජාතිකවාදී සාහනය අරුණකොට මේ රටේ ඒ කාලේ තියෙන දාරිද්‍රතාවය නිසා ඒ තරුණයන් පෙළපු ඒ සමාජයෙන් කොන්වීම ඒ ආතතිය බැලබැල නැද්ද මේ සඳහා වෙන අඩුපාඩු තියෙන්නේ නැති. නමුත් ප්‍රධාන වශයෙන්ම ආර්ථික විෂමතාවය තිබුණා. මේ හේතුව වෙනද මේක නිකන් අපරාධ ගහගත්තා කියන එක තමයි චිත්‍රපටයේ පෙන්වන්න කරන්නේ. මගේ අංගීම නම් ඒක. කොහොමද සිනමාව ඩෙවලොප් වෙන්න ඉන්ස්ටිටියුට් විදියට තියරිස් විදියට බලපෑයි කියලා. එන්නේ ඒක ඒ බලපාන්න ප්‍රධාන හේතුව එතනදී අමතක කරා. ඒ රුසියාවේ සිනමාව ඩෙවලොප් වෙන්න රුසියාව බලපාන්න ප්‍රධානම හේතුව තමයි ඔය කොමියුනිස්ට් ආදියෙන් පස්සේ කියන්නේ ලෙනින්ට සහ ඒ ප්‍රමුඛ කණ්ඩායමට ඕන වෙනවා රුසියාවේ තියෙන ඈත ගම්වල කෙළවරවල් වල අර අකුරු ඉගෙනගෙන නැති කියවන්න බැරි මිනිස්සුන්ට මේ මෙටීරියල් මේ පොත් කියවන්න පත්තර කියවන්න බැරි මිනිස්සුන්ට කමියුනිස්ට් ආදිය පිළිබඳ අදහස ගෙනියන. ඒ අදහස ගෙන යාම සඳහා තමයි මූලිකවම සිනමාව කියන එක ඩෙවලොප් වෙන්නේ රුසියාව ප්‍රමුඛ කරගෙන. කියන ඔය කුලෂෝව ඉෆෙක්ට් අරවම ඔය ඔක්කොම ගත්ත එඩිටින් වල ටෙක්නික්ස් ඒවා කියලා ඔබක්ලා ඩෙවලොප් වෙන්නේ මේ ස්ටෝරි ටෙලිං වලටම නෙමෙයි. කියන මූලික වශයෙන් ඩෙවලොප් වෙන්නේම සමාජ කමියුනිස්ට් ආදීන් විසින් ඩෙවලොප් කරන තියරිස් මේවා කියන්නේ උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහම මොන්ටාජ් වගේ ඒවා හැදෙන්නේම කොමියුනිසම් වල ඩයලෙක්ටික් එකත් එක්ක සම්බන්ධ වෙනවා. එතකොට මේක හැදෙන්නේම මේ මාක්ස් ආදී සහ කොමියුනිස්ට් ආදී සම්බන්ධ අදහස් ගෙනීම. ඒතකොට ප්‍රොපගන්ඩා විදිහට තමයි සිනමාවට කොමියුනිස්ට් ආදී සහ ඔක බලපාන. දැන් ඕකම තමයි ලංකාවේ බොහෝ විට සිනමා විචාරය තුනේ වෙන්නේ. ඒ කියන්නේ අපි මෙච්චර කාලයකට ලංකාවේ සිනමා විචාරය කියලා දැක්කේ මොකක් හරි තමන්ගේ දේශපාලන මතවාදයක් හරි අයිඩියොලොජි එකක් එහෙම නැත්නම් දර්ශනය පිළිබඳ මතවාදයක් අපි කියමු ඒක ඉදිරිපත් කරන්න චිත්‍රපටයක් හරි කලාකෘතියක් හරි පොතක් හරි මොකක් හරි කියමල පාවිච්චි කරනවා. එහෙම නැතුව ඒ කෘතිය පිළිබඳව කරන ਵਿਚාරයක් නෙවෙයි. බොහෝ වෙලාවට හුඟක් තැන්වලදී දැක්කේ ඒ විදිහට ඒ කියන්නේ තමන්ගේ මතවාදයේ ඉදිරිපත් කරන්න සිනමා කෘති හරි කලාකෘති භාවිතා කිරීම. ඒකට ලංකාවේ ਵਿਚාරය කියලා බහුතරයක් තැන්වලදී අපිට දකින්න හම්බුනේ ඕක. ඒතකොට දැන් මම කියන්නේ මෙතන උකුමක් කරලා ඔය ගියම් බලනවා තමයි කරමින් ඉන්නේ දැන් ආපහු අර ඉතින් දැන් අර Facebook එකේ එහෙම අර මෝඩ කම්යුනිටි එක කරන විදිය වගේ තමයි කියන්නේ. මොකක් හරි මගුලක් ගැන කතා කරනකොට අහනවා මේ ඇයි එතකොට ඔය අරගෙන ගැන කතා කරන්නේ නැත්තේ. ඒතකොට දැන් මේ මම චිත්‍රපටයක් කරනවා නම් එහෙම ඒකේ පසුබිම වෙන්නේ 88 89 නම් එහෙම. එතකොට ඒකේ අර දේශපාලන නියෝජනයෙන් සියල්ල තිබිය යුතුයි. වගේ එකක් මේගොල්ලෝ හදාගෙන ඉන්නේ. ඒ කියන්නේ වාමාංශික දේශපාලන සංවිධාන වලින් හරිය දේශපාලනික මිනිස්සුන්ගේ අනුමැතිය කියන්නේ පොලිසිය ගැන චිත්‍රපටය හදන්න පොලිසිය පර්මිෂන් ගන්න ඕනේ වගේ මේ වාමාංශික ව්‍යාපාරය ගැන ඒක සම්බන්ධ පරිසරයක ෆිල්ම් එකක් හදනකොට ඒගොල්ලෝගේ අනුමැතිය අරගෙන ඒගොල්ලෝ ඒකට කියන්න ඕනේ. මේ අපි මචං දුක් මහන්සියෙන් තමයි මේක හදන්නේ. ඒක දුකන් පොඩ්ඩක් පෙන්නපන් මචං. ඔය එහෙම කියෙමලක් නෑ. මේකේ මේ පසුබිම මේක මේ ඒකේ හැම වෙලේම ඒගොල්ලෝ කියන්න උත්සාහ කරනවා ඒගොල්ලන්ගේ දේශපාලන භාවිතාවයන් හරි ඒගොල්ලන්ගේ අයිඩියොලොජිකල් භාවිතාවයන් හරි මේ කලාවට වඩා හුඟක් උඩින් තියෙනවා. එහෙනම් අපි එතකොට ඒගොල්ලොන්ගේ උඩ ඩිපෙන්ඩන්ට් වෙනවා. ඒතකොට දැන් මේක තමයි දැන් ආපහු කියන්නේ අපේ දුක් මහන්සිය අපේ වේදනාව මේ චිත්‍රපටයෙන් පිළිබඳ මේ බම්බුවට දුක් මහන්සිය පිළිබඳ කරන්නේ. මේකේ තියෙන දුක් මහන්සිය ඒක එහෙම මල කියන නෙමෙයි මේක හදලා තියෙන්නේ. මේක හදලා තියෙන්නේ බබානෝන කියලා විදර්ශනගේ පොයින්ට් එකට මම එකයි. ඒ කියන්නේ හිටපු කාන්තාවක්ගේ ඒකෙන් සම්පූර්ණ කියන්නේ මේ සම්පූර්ණ දේශපාලන ප්‍රපංචයන් යනකොට මේ සියලුම වෙනස්කම් සිද්ධ වෙනකොට තමන්ගේ දරුවෝ නැති වෙනකොට මේ ඔක්කොම වෙන මගුලක් අස්සේ ඉඳගෙන සිංහල බෞද්ධ කියලා ඌපති කියනවා මේකක් ඔය කියන්නේ අර අහසින්නට ඒ වගේ මෙයාට අයිඩියොලොජි එකක් නෑ මුනිකම් මේ බබානෝන කියන්නේ බබා. ඒ බබානෝනගේ අයිඩියොලොජි එක තමයි බුද්ධ ධර්ම. ඒ කියන්නේ ඒකෙන් තමයි අන්තිමට ඒක විසඳ ගන්න හදන්නේ. ඒ කියන්නේ මොනවාද ප්‍රේතයෝ මොකද්ද කියෙම මලක් කියන්නේ ඒ මං කියන්නේ ඔය ඔක්කොම ටික ඉන්නේ අර හිතරේ තියෙන්නේ කියන්නේ ඔය මෙච්චර එක කතා කරපු හුඟක් ඒවා වල කෝඩ් කරන එක තමයි අන්තිම ඩයලොග්.
එතෙන්ට වෙනකම් අවුලක් නෑ. එතෙන්ට වෙන ෂේප් වෙන්නේ. අර කියනකම හිත රිදෙනවා. අර වාමාංශික හෘද සාක්ෂියට පාරක් අදිනවා. මං කියන්නේ ඔහොම ඉතින් චිත්‍රපටි විචාර වගේ මම දන්නේ කරන්න පුළුවන් කියලා මම නම් එහෙම දැකලා නෑ. වෙන ලෝකේ ඉන්න චිත්‍රපටි විචාරකයෝ කරනවා කියන්නේ තමන්ගේ වාමාංශික හෘද සාක්ෂියට තුවාල වීම සම්බන්ධයෙන් තියෙන කැකෑරෙන වේදනාව සිනමා විචාරයක් විදිහට ඉදිරිපත් කරන්නේ මම දන්නේ සිනමා විචාර කියලා මේ. එතකොට අනිත් එක තමයි අර සිංහල බෞද්ධ එක ඇතුලේ නියෝජනය වෙන්නේ යාපනය සහ ඒ ඛේදවාචකේ නියෝජනය වෙන්නේ නැහැ කියන එක මම හිතන්නේ විදර්ශන හොඳ උත්තර දුන්නා. මම කියන්නේ එච්චර උත්තර දෙන්න ඕනෙත් නෙමෙයි. මම දන්නේ මම බලපු කොපි එකේ විතර දෙයක් තිබ්බේ කියලා. අර ෆොටෝ එක අරගෙන බබා මොන ගියාට පස්සේ හම්බෙන දෙමළ මිනිස්සු ඒ අරහා මම බලපු කොපි එකේ නම් අන්තිමට මේ සිංහලෙන් අකුරු වලින් මම කියන මේ කවුරුහරි බූරුවෙකුට තේරෙන්නෙම නැති වෙයි කියලා ඒක දාලා තිබ්බා. මෙහෙම එකක් කලින් වුණා 88 89 ඊට පස්සේ ආපහු මේක මේ දෙමළ යාපනයෙන් මේ ප්‍රශ්නේ නැති වුණා කියලා සිංහලෙන් ලියලා තිබ්බා. ඒක ඉවර වෙනකොට මම කියන්නේ ඒකවත් කියවපු නැති නම් ඉතින් මම දන්නේ නැහැ ඉතින් කොහොමද කරන්නේ. පෞද්ගලිකව තිබුණු මේ කාලයක් තිස්සේ තිබුණු වේදනාවක් වගේ එකක්. ඒක මෙතනදිත් එහෙමම වුණා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඉන්ද්‍රානන්දගේ කතාව ඇතුලේ එයා කතා කරන්න උත්සාහ කරගෙන ගියේ මේ කෘතිය සම්බන්ධයෙන් කරුණු නෙමෙයි. කියන්නේ කෘතියක් විදිහට මේකේ මේ තියෙන කරුණු ටික සලකලා බලලා මේ සිනමා කෘතියක් විදිහට මේක විසඳන්න නෙමෙයි. ඊට වඩා එයාගේ පෞද්ගලිකව තිබුණු විශාල දේශපාලන අදහසක් මේක කෘතිය ඇතුලේ මේ එළියට දාගන්න. ඒකට භූපතිගේ කතාවේ අඩු වැඩි වශයෙන් ඒකම තිබුණා. ඒ තමන්ගේ දේශපාලන ආස්ථානය මේ කෘතිය ඇතුලේ විසඳ ගන්නවා. ඒතොර ලංකාවේ මම දැකපු බොහෝ සිනමා මම හිතන්නේ විදර්ශන කාලයක් තිස්සේ ওই වැඩේ කරමින් හිටියා. එතකොට මේක සෑහෙන සතුටුයි අද විදර්ශන මේ විදිහට දකින්න හම්බෙච්ච කියලා මේ ඒක නිසා අපි ඒක ගැන සංවාද කරලා මම ඒක පැහැදිලි කරගන්න හැමෝම ඒක නමුත් මේ ඔයාගේ අදහස් කියන්න පුළුවන්. අපි කවුරුහරි ඔයාගේ අදහස් මොකක්ද? ඒක ඒවලින් නිදිලා මේ මොකක්ද හොඳ චිත්‍රපටයේ ආකාරයෙන් පරිවාරය අදහස්. මම චිත්‍රපටය ගැන අපි කියන්නේ චිත්‍රපටය ගැන මගේ අදහස මම මේ කියලා තියෙනවා සෑහෙන තැන් වල මගේ අදහස තමයි මම පෞද්ගලික අවුරුදු ගානකට බලපු අවුරුදු හිතමු සරල පෞද්ගලික අවුරුදු 10කට මම බලපු හොඳම ශ්‍රී ලාංකික චිත්‍රපටය තමයි මාංශ. ඒකට හේතුව තමයි ඒ කියන්නේ එකක් තමයි පර්ෆෙක්ෂන්. මම ආපහු විචාරයේදී කෙලවෙන තැන් කියන්නේ ලංකාවේ සිනමා විචාරකයෝ විචාරයේදී අල්ලගන්නේ කෙලිම අයිඩියොලොජි එකක් විතරයි. චිත්‍රපටයේ අයිඩියොලොජි එක කුමක්ද? එතකොට ඒක ඇතුළේ තියෙන සෞන්දර්යවාදයේදී කෑලි අනිත්‍ය ඔක්කොම යම් විසිකරනවා. අදාළනේ. ඒවා අදාළනේ. සිනමැටිකලි මේක කොයිතරම් මොනවද තියෙන වැලියුස් ඒවා අදාළනේ. අගේ මම දැකලා නෑ එහෙම ලංකාවේ විචාරකෙක් සිනමැටික් වැලියුස් කියන චිත්‍රපටයේ කතා කරනවා. මේ වගේ ෆෝරම් එකක ඇවිල්ලා කවුරු හරි මේකේ මේ ඊස්තටික්ස් කොහොමද වැඩ කරලා තියෙන්නේ මේකේ අපි කියමු හරලා දෙන්නේ මලහත් තියෙන අඥාන්තරයේදී කවුරු හරි කොහොමද නිකන් පොඩි නියම් නෑ හරලා එක ඊට පස්සේ ආපහු බලනවා වගේ මැගසින් වල ලියන මේ ලංකාවේ මේ මොකද්ද විචාර කලාවට කිසිම මේකක් වෙන්නේ නෑලු අර නිකන් හෝල් එකෙන් එළියට ඇවිල්ලා කියන කිහෙම හරි ඔය බම්බුවෙන් නෙමෙයි දැන් මෙතන කියන කිහෙම වල වලින් මොකක්ද තියෙන්නේ කවුරුත් මෙතන සිනමාව ඉගෙන ගන්න එකේ ඇවිල්ලා කියලා ඌට මොන මගුලක්ද මේකෙන් දෙන්නේ ඌට මේකේ මේ ඉස්තටික්ස් කොහොමද මේක රිපෝට් කරනවද ලංකාව කොහෙද විචාරය තුනේ යලා වෙන්නේ ලංකාව කොහෙද මේ සිනමැටික් එක ගැන කතා කරන්නේ මේ අයිඩියොලොජි එක ගැන කෘතියේ තියෙන අයිඩියොලොජි අල්ලගන්න ලේසි මේක. ඒ කියන්නේ ටෙලිවිෂන් එකෙන් අල්ලගෙන ඌ ඩයලොග් කරන්නේ මේ ඩයලොග් වලින් ඉතින් තමයි අසංගේ අදහස පැහැදිලි අපි ඒක සංවාදේ ගමු දැන් ප්‍රශ්න තියෙන්නේ සිනමා නිර්මාණය කියන වෙන්න පුළුවන් එහෙම නැත්නම් කවියක් කිරිකතාවක් නවකතාවක් කියන වෙන්න පුළුවන් ඕනම කෙනෙක්ගේ ඒකට දාලා ආකල්ප දෘෂ්ටිවාද තියෙනවා. ඉතින් මේ අපි ජීවත් වෙන සමාජය හැමෝටම එක සමාන දෘෂ්ටිවාදයක් නෙවෙයි තියෙන්නේ. ඉතින් මේ සමාජයේ ඉන්න දැන් අපි ධනේශ්වර දෘෂ්ටිවාදයෙන් ගැලවෙන්න හිතනවා. ඒ වෙනුවෙන් අපි වැඩ කරනවා. ඒ වගේ මේ සමාජ ජීවත් වෙන බොහෝ දෙනා කැමැත්තෙන් හෝ කැමැත්තෙන් ධනේශ්වර දෘෂ්ටිවාදයෙන් වැඩගෙන ඉන්නවා. ඉතින් මේ සමාජයකට නෑ අපි හැමෝටම එක සමාන ආකල්ප තියෙන්නේ. ඒ ඉතින් මේ නිර්මාණය පිළිබඳව අපි හැමෝම මෙන්න මේ විදිහට අගය කරන්න ඕනේ කියලා කතාවක්. ඒක මගේ කලාවට එහෙම එකක් නෑ. හරි ෆැසිස්ට්. ඒක තමයි ෆැසිස්ට් වෙන්නේ. හරිද? ඒ අදහස් තමයි එක පැත්තකින් ෆැසිස්ට් වගේම අනිත් පැත්තෙන් හරිම මනෝරාජිකයි. හරිද? මට කනගාටු වුණා කියන තියෙන්නේ ඒ හරිස් ටිකක් සැරෙන් වේගෙන් කිව්වොත් ඒක ඇතුලේ තියෙන හරි හිස් බවක්. මොකද අපි ජීවත් වෙන සමාජයක් නෙවෙයි නම් විවිධ මතවාද තියෙනවා නම්
ඒ මතවාද නිර්මාණ තුළට එනවා වළක්වන්න බෑ. මොකද අපි විශ්වාස කරනවානේ මේ කලාව තියෙන කඳුවෙල් ලස්සන දියැලිය ඇතුලේ එහෙම නැත්නම් ලස්සන අහසේ සුන්දරත්වය ඇතුලේ සඳ කිරණ වැවට ගඟට වැටෙනකොට ඒක ඇතුලේ කියලා. ඒක ඇතුලේ නෙවෙයි තියෙන්නේ. කලාව තියෙන සඳ ඇතුලේවත් මල් පොකුරු ඇතුලේවත් මේ දියැලිය ඇතුලේවත් නෙවෙයි. ඒක දිහා අපි බලන අපේ දෘෂ්ටිවාදයන් ඇතුලේ තමයි කලාව නිර්මාණය වෙන්නේ. ඒ නිසා ඔය කියපු අදහසම සම්පූර්ණයෙන් වැරදි. නැත්නම් අපිට වෙන්නේ ඇවිල්ලා මේ විසාකේස්ස සහෝදරයවත් මෙතන තියාගෙන මේ ඇත්තට මාර නිර්මාණයක් කරලා තියෙනවා මේක මෙන්න මේ දැන් හරි හොඳයි කියලා දිනක්ලා යන්න තියෙන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ මේ නිර්මාණ පාදක වෙන්නේ අපි පසු කරාපු යුගය. ඒ යුගය ගැන අර මං කිව්වා වගේ මේ කෙනෙක්ට එක මතවාද දෘෂ්ටිවාද තියෙන්න පුළුවන්. දැන් උදාහරණයක් ගත්තොත් ඉතින් දැන් රෝහණ විජේවීර මරා දාලා ඊළඟ දවසේම ගැහුවා කොළඹ පුරා රෝහණ විජේවීරගේ ඇට දෙකක් විකිනීමට තිබේ කියලා. ඒවි අමුදාන පෝස්ට් එක. ඉතින් ඒතර රංජන් විජේරත්න ඇවිල්ලා කිව්වා මේ රෝහණ විජේවීරට වෙඩි තිබ්බේ විහෙරත් අර ලිපි ලේඛන මේ මහත්තුරුට දෙන්න කිව්වහම ලිපි ලේඛන දෙන්නවා කියලා අච්චුවක් කරලා වෙඩි තියන්න ගියා. ඒතර හමුදාම දිහත් වෙලා රෝහණ විජේවීරට වෙඩි තිබ්බ පස්සේ බලනකොට එක්බීහෙරගේ වෙඩි ප්‍රහාර වලින් රෝහණ විජේර මේ ගිහිල්ලා හමුදා වෙඩි ප්‍රහාර වලින් එක්බීහෙරත් මේ ගිහිල්ලා දෙන්නගෙම සිරුව ආදාහනය කිරුවා කිව්වා. ඔච්චරයි කතාව. ඒක ඔබ විශ්වාස කරන මිනිස්සු ඉන්නවනේ. ඒක නැත්නම් කැමැත්තෙන් හෝ එනත තමන් ගන්න මතවාද ඇතුලේ හෝ ඒකට අභියෝග නොකරන මිනිස්සු ඉන්නවා. අපි එහෙම නැහැ. අපි ඒකට මැරෙනතුරු අභියෝග කරනවා. ඒක බොරුවක්. ඒ බොරුව ඒතර වෙනතුරු අපි ෆයිට් කරනවා. ලලිත් උගන් අතුරුදහන් කිරුවාම ප්‍රෝත්සාහකත්වයක් තියලා ගිහලා එක කතා කියන්න පුළුවන් කාටද. ඒකට යුක්තිය ඉල්ලනවා නම් යුක්තිය වෙන්නේ කොයි බාධාවක් අවියුක්තිය ඉල්ලනවා. ඒකට ෆයිට් එකක් කරනවා. ඒක පිස්සුවක් කියලා කෙනෙකුට කියන්න පුළුවන්. මල විකාරයක් කියන්න පුළුවන්. දැන් ඔය පැත්තකින් තියලා දෙගොල්ලෝ තුන්ගොල්ලෝ ඔක්කොම එකතු වෙලා කියන්න පුළුවන්. ඒක කාටද කියන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ සංහිඳියාව කියලා මේ යෝජනා කරන එක ඇතුලේ ඕක සංහිඳියාවක් නෙවෙයි කියන එකයි අපි කියන්නේ. මොකද ප්‍රශ්නේ තියෙන රාජ්‍ය විශ්ලේෂණය කියන නොනවතින ක්‍රියාවලිය. ඒක හරි පැහැදිලි දැන් අඩුම ගානේ උතුරු මිනිස්සුන්ට දැන් අලුත්ම කොන්දේසිය තමයි මලවුන් සමරන්නේ. මලවුන් සමරන්නේ. අඩුම ගානේ අපිට රෝහණ විජේවීර සමරන්න පුළුවන්. හැබැයි දකුණේ මිනිස්සු උතුරු මිනිස්සුන්ට දැන් අලුත් කොන්දේසිය තමයි මලවුන් සමරන්න බෑ. එතකොට ඒකට අදාළ රාජ්‍ය මර්ධනයේ භීෂණය වෙනවා. රාජ්‍ය විශ්ලේෂණය කියන්නේ නොනවතින ක්‍රියාවලියක්. ඒක හරි පැහැදිලි. දැන් බුද්ධියන්ත නියාමනය කිරීමේ 50 කිලෝපතක් කැපිටල් මණ්ඩලය සම්මත කරලා තියෙනවා. ඒක දෙන අපරාධයකට රාජකාරී සීමාවකට බුද්ධියන්ත නිලධාරියෙක් සම්බන්ධ වුණොත් උඩ මුක්තියක් දෙන්න ඕනේ. උඩ අපරාධ නීතිය සිවිල් අපරාධ නීතියට දඬුවම් නොකරන්න. ඒකට මේ සමාජයත් එක්ක උස්සනවා කියලා අපි දන්නවා. මේ දවස්වල මේ රූපවාහිනී වල පාස්කු ප්‍රහාර පෙන්න කරන නෙయ్యాඩගම් ටිකට අනුව ඔකට සමාජයත් එක්ක මුස්සනවා. අපි අහන්නේ කලාකාරයෙකුත් එතෙන්ට වැඩි යුතුයද? සමාජයත් එක්ක උස්සනකොට නොනෝතර විශ්ලේෂණය නැවත වටකින් එනකොට කලාකාරයෙකුගේ භූමිකාව මොකක්ද? මම මගේ කතාවේ පැහැදිලිව බොටල් බ්‍රෙස් පෙන්වා දුන්නේ ඒ කතාව කියලා මම කිව්වේ. ඒතකොට එක වැරද්දක් කෙරුවා. කවුද අපේ මේ ප්‍රබුද්ධ සහෝදරයා ඒකේ උදාහරණය කියලා කිව්වේ ප්‍රචණ්ඩ වීම තමයි උත්තරේ කියලා. මම කොතනකවත් එහෙම කිව්වේ නැහැ. මම කිව්වේ නිකන් ලෝකේ එක මොහොතක විමුක්ති අරගල සඳහා විවිධ ආකෘති නිර්මාණ වුණා. කියුබාවේදී ආකෘතිය තමයි සන්නද්ධ අරගලය. ඒ සන්නද්ධ අරගලේ මම කොටු දෙල්ලමක් නෙවෙයි කියලා. ඒකේ ආකෘතියන ආකෘතියක් සන්නද්ධ අරගලේ ක්‍රියාත්මක වුණා. ඒතර සන්නද්ධ අරගලේ ක්‍රියාත්මක වෙන මොහොතක ඒ සන්නද්ධ අරගලයට මැදිහත් වෙච්ච පුද්ගලෙක් විවිධ හේතු නිසා පුද්ගල දුර්වල වෙනවානේ. බෙලෙන්න වෙනවානේ. සතුරන් අතරට පලා යනවානේ. ඉතින් පලා ගියපු පුද්ගලෙක් සම්බන්ධ කතිකාවේදී ඔහු කරලා තියෙන බරපතල කම විප්ලවයේ හෙට දවසේ වෙනුවෙන් ඒතර මේ මොහොතේ ගත්ත තීන්දුවක් ඒක. මම ඉතින් පෙන්නන්න ගිය සහෝදරය වෙන මොකුත් නෙවෙයි. මානසිකත්වය කියන්නේ ජීලියු සටහන ඇතුලේ මානසිකත්වය තියෙන්නේ. ඒ වෙන මොකුත් නෙවෙයි. ඔව් අනදෙලදාරිය විදිහට අර තීන්දුවට අනුකූලව අස්සම් කරනවා. හැබැයි ඔහු හැමදාම ඔහුත් එක්කම ඉදර යන සහෝදරයෙක්. ඒතර පොඩි එකා ඇවිල්ලා මගෙන් අහනකොට
චේමාමේ අපේ තාත්තා කියලා මගේ හදවත වේදනාවෙන් ගැහෙනවා. ඒක තමයි චේ කියන්නේ. ඒතර මේ මානසිකත්වය නැත්තම් කියන්නේ ඒ කියන්නේ මේ වගේ මොහොතකට ඉතින් අර පුජ්‍යලයා ඊට තව ද්‍රෝහිකම් කෙරුවත් කරන්න දෙයක් නැහැ. මේ කියලා දැන් එහෙම ඉඳන් හරි මනෝරාජිකයි. ඒ නිසා මම ප්‍රචණ්ඩත්වය මත කරනවා කියලා නෙමෙයි දැන් කිව්වේ මානසිකත්වයේ අරගලය තුළින් චේපෙන්නපු ඉතිය ගැන. ඒක සහෝදරයට ඒක මානසිකත්වයක් නොවෙන්න පුළුවන්. සහෝදරයට අනුව ඔහුට කොයිතරම් ද්‍රෝහිකම් කෙරුවත් ඒ මොහොතේ විප්ලවය කොයිතරම් සංකීර්ණ වුණත් සමාව දෙන්න ඕනේ. ඔහු මරා දාන්න බෑ කියලා සහෝදරයට හිතන්න අයිතියක් තියෙනවා. නමුත් ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ ඒ විප්ලවීය මොහොතවල ඒ විශේෂ මූලික යථාර්ථයෙන් ගලවලා හිතන්න පටන් ගත්ත තැන ඉඳන් එහෙම දෙන්න පුළුවන්. මොකද ඒ විශේෂ මූලික යථාර්ථයට බැහැලා ඒක කොටස්කාරයක් කියලා හිතන්න පුළුවන් නම් ඔය වගේ තර්කෙන්නේ නැහැ කියලායි මම දන්න මම අත්විඳපු යථාර්ථය තුළ මට තියෙන්නේ අපි ස්වයං වේදනය කෙරුවා කියන්නේ වෙන මොකුත් නෙමෙයි. ඒ කියන්නේ අඳුමතරමේ මේ අරගලය ඇතුලේ අපිට සතුරා කවුද නිතුරා කවුද කියන එක ඒ රේඛා බොඳ වුණා. එතන මේ නිර්මාණ ඇතුලේ මම කිව්වා ඒක තියෙනවා. උදාහරණයකට පළාත් සභා මන්ත්‍රීවරිය කියන්නේ සතුරෙක් නෙවෙයි. හැබැයි ඇයව මරා දානවා බබානෝනගේ පුතා විසින්. එතන එවැනි සිදුවීම් මොනතරම් 89 අරගලය ඇතුලේ සිද්ධ වුණා. ඒ සිද්ධ වෙච්ච ඒවා ගැන අද වෙනකන් සංවේදනයක් කෙරුවේ නැහැ. නමුත් අපි ඒ පිළිබඳ සංවේදනයක් කෙරුවා. ඒ සංවේදනයෙන් අදහස් වෙන්නේ නැහැ. ඒ නිසා මේ ඒ කියන්නේ දැන් අරකට ගලපන්න එපා. ඒක දෙකක්. මට අවසාන වශයෙන් ඊළඟට කියන්න තියෙන්නේ දැන් ඒ කියන්නේ වාමාංශික හෘද සාක්ෂිය රිදව ගන්නවා කියලා කසුන් කිව්වා. ඉතින් ඒ නිසා ඉතින් වාමාංශික හෘද සාක්ෂිය රිදව ගත්තාම මේව කතා කියනවා කියලා. ඉතින් එහෙම කතා කියන්න වෙනවා. දැන් උදාහරණයක් ගත්තාම මේකේ බෞද්ධ දෘෂ්ටිවාදයේ ක්‍රියාත්මක වෙන්නේ මහ පොළොවේ අපි දකින්න විදියට නෙමෙයි. දැන් එක තැනක බබානෝන යනවා රෝහලට අර අර රෝහල් සේවකයා ඉල්ල කියපු කාරණේ ඇත්තද තමන්ගේ පුතාද ඒ කියලා බලන්න. ඇයි අනකට වාට්ටුව අතරින් යනවා කොරිඩෝරයක් දිගේ හාමුදුරු කෙනෙක්. අනේ මේ චිත්‍රපටයේ දනව අර වචනයක් තියෙන සුපේසල විනයතර වික්ෂුන් වහන්සේ නම බිම බලාගෙන කවුරුත් දිහා බලාගෙන යන්නේ නැතුව අර මට මතක් වෙන්නේ නිකන් අර මේ බෞද්ධ ඉතිහාසයේ අර යන ක්‍රමේ. දැන් අපිට හාමුදුරුවෝ හම්බෙන්නේ කොහොමද? ඒකයි මගේ ප්‍රශ්නේ. මේ වාට්ටුවල හාමුදුරුවෝ යන්නේ කොහොමද අපිට හම්බෙන්නේ? ඉතින් ඒ නිසා ඒ යථාර්ථය ඒ විදිහට ප්‍රතිනිර්මාණයක් කරන්න විසාකේතරයි කියනවා වගේම මහ පොළොවේ අපි නොදකින්න හරිද? එකක් මේ මොකක් හරි යාගේ ඔළුවේ තියෙන දෘෂ්ටිවාදයකට ගේන එක විවේචනය කරන්න තියෙනයි කියන්නේ මට තියෙනවා. ඒක පිළිගන්න කෙනෙකුට පිළිගන්නවා අයිතිය තියෙනවා වගේම ඒක අර විදියට වෙන්න එකට අදාළ විවේචනයක් කරන්න මටත් අයිතියක් තියෙනවා. ඉතින් ඒ නිසා ඒක තමයි මගේ ඒ අදහස. අවසාන වශයෙන් මට අර නිර්මාල් රණජිත් දේවසිරි සහෝදරයා ඉතින් එක වෙලාවක පැහැදිලි කිරීම ඇතුලේ අවසන් කෙරුවේ දකුණේ ප්‍රශ්නේ 2004 වෙන විට විසඳගෙන ඉවරයි. නමුත් ප්‍රශ්නේ තාම උතුරේ විසඳගෙන නැහැ කියලා. ඉතින් මට ඒ ගැන කියන්න තියෙන්නේ ඉතින් 94 වෙනකොට ඉතින් නිර්මාල් රණජිත් දේවසිරි සහෝදරයා ඇතුළු සියලු දෙනා එක බල ව්‍යාපෘතියක කොටස් කරපු වුණා. ඒක නෑ කියන්න බෑ. අපි දැක්ක 94න් පස්සේ රූපවාහිනී සංවාද ඔක්කොම ඇතුලේ උදේ වැඩසටහන් වල ඉතින් නිර්මාල් රණජිත් දේවසිරි සහෝදරලා තමයි ප්‍රමුඛතම චරිත උනේ. ඉතින් ඒවා මේ නිකම් ගොඩනැගිච්චිව නෙමෙයිනේ. මම මේ පරණ මංගාව දීලා මේ ගෙනාවා මේ මංගල සමරවීර මේ ඡන්දිල්ල 2004 ඔබතුමාලා ඒ කොටස්කාරය වෙලා ලොකු මේ ව්‍යාපෘති වල වැඩ කරනකොට මේ මංගල සමරවීර තමන්ගේ ප්‍රචාරක ව්‍යාපෘතිය පටන් ගන්නවා කියන්නේ. අම්මා කෙනෙකුණා මංගල සමරවීර අම්මා කෙනෙකුණා කොහොමද තියෙන්නේ? අම්මා කෙනෙකුණා දූපුතුන් දෙසා වැළපෙන්නේ. තාත්තා කෙනෙකු නම් පුතුන් මලසරන් විශ්වයන්නේ. දුවෙකුණා පුතෙකුණා විඩාවර මෞපිමට ඉරුවෙලිය ගෙනින්නේ. ඉතින් මේ මවවරුන් පියවරුන් දූපුතුන් රුණේ නම් නිසකවමයි ජයග්‍රහණය. කලාවයි ඔක්කොමයි පාවිච්චි වුණා. කවියේ වචන තොරෙන් අරගෙන තමන්ගේ බල ව්‍යාපෘතියට එකතු කරගත්තා. මම ඒකයි යහුවේ
ඇස් දෙකෙන් දහස් ගණනකගේ මරණ දැකපු මට පණුව ගහලා ශරීරය එහෙම පිටින්ම එහෙම දීලා විනාශ වෙච්ච ශරීරය දැකපු මට මිනිස්සු දැකපු මට දූෂණය කරලා මරා දාපු අය දැකපු මට මාර්තු පිටින් කොමිසම් සභාවට ගිහිල්ලා අඩුම ගානේ එක මිනිහෙක්ගේ මරණයකට යුක්තියට කරුවා. එතකොට තමයි ප්‍රශ්නේ 2004 පස්සේ විසඳගෙන ඉවරයි යන විදිහට. කොහොමද? අවස්ථාවාදී ලෙස විසඳගෙන ඉවරයි. ඒක උතුරේ නොවීම නිර්මාණ සහෝදරයට ගැටලුව අපිට දෙන උතුරේ එක නොවීම හොඳයි. එහෙම වෙනවට වැඩියි. ස්තුතියි. කාල සීමාව දැන් ඉවත් වෙගෙන යන හින්දා අපි කායිකවලින් ගුරුපතිගෙන් අහපු ප්‍රශ්න දෙක තමයි මේ කසොන් මේ සෞන්දර්ය විචාරවාදී සහ දෘෂ්ටිවාදාත්මක විචාරයේ පිළිබඳ අදහස ඒක කතිකාව ඒකට උත්තර දෙන්න කියලා මම ඉල්ලනවා මේ දශක දශක කියනවා විපාක උත්තරයක් අනිත් ප්‍රශ්න තමයි මේ ලිබරල් වටනාකම් ගැන මේ කුසල් මතක කරගන්න. විදර්ශනට දැන් හැමෝම ආසයි. good luck විදර්ශන. right. මෙයාගේ ප්‍රශ්නේදී මම කියන්නේ thank you අපිට මේ වගේ බලයක් දුන්නා ලංකාවේ මම දන්න තරමින් ලංකාවේ මම මේ වගේ දේශපාලන දෘෂ්ටිවාදී කතා කරන අය අතේ ඇඟිලි ගන්න. විචාරයට වරගන්නක් ඉන්නවා මම කැමති නම් ටික අහනවා වගේ කවුද ඉන්න කට්ටිය කියලා. දැන් සාමාන්‍යයෙන් මේ මෙතන ඉන්න ගොඩක් දෙනෙක් සිනමා විචාරකයෝ කියලා බෝඩ් එක ඇත්තේ නිතර එන අය නෙමෙයි. අවශ්‍යම මායි විදර්ශනයේ තමයි මම කරේ නම්බර් ඔෆ් ගන්න ගත්තොත් වැඩිපුර ඉන්නේ. ඒතර මේ නරඹන මම දන්නේ කවුද සිනමාව මම ෆස්ට් ටයිම් දැක්කේ සිනමාව කතා කරා යූට් එක කතා කරා. නිර්මාල ඉඳලා හිටලා එනවා ප්‍රභාක ඉඳලා හිටලා එනවා එනවා ලයිසන්ස් දෙන්න දෙන්නු ඉන්නේ අපි දෙන්නා. ඒතර ලංකාවේ විචාර කරනවා නැහැ අපි නෑ. thank you. right. ඒතර දිගටම ඒක තමයි කරන්නේ. පොඩි අර වාගේ රෝන් එකෙන් උත්තර දුන්නා. නමුත් උපාලි මට කිව්වා සංසුන් වෙන්න කියලා සංසුන් නෝ මේ ගාලා නෙමෙයි දෙන්නම තාට එන්නේ. වයිසන් ශාන්ත මිනිස්සු. මම කියන්නේ ගියේ මේ ඉතින් මටත් කනගාටුයි ලංකාවේ සෞන්දර්ය කරනවා කියන්නේ. සෞන්දර්ය කරනවා කියන්නේ. ඊටාම දුකයි. ඔයා මං ගැන අපි දුක් වෙමුකෝ. ඔයා වාමංශිකව ගැන දුක් වෙන මම සෞන්දර්යයෙන් දුක් වෙනවා. මොකද ඒ සෞන්දර්ය නිර්ණායක කියන එක අවශ්‍ය වෙලා මම දන්න තරමින් මාෂල් ඩුෂාන් කියන පස්සේ. කවුරු කතා කරන්න පටන් ගමු මම එන්න කතා කරන සෞන්දර්ය ගැන. දැන් චන්දරසිල්ලා කියලා සිනමා විචාරකයෙක් හිටියා ලංකාවේ. ඔය ඉරණගියම පොත අරන් බලන්නේ එයාගේ රසවින්දනයක් තියෙනවා පොත පිට පොතෙන් භාගයක් විතර. ඒක හොඳ විචාරකයෙක්. එයාගේ කාලේ නිර්ණායක තිබ්බා. හරිද? සෞන්දර්ය නිර්ණායක ෆොටෝග්‍රැෆි හොඳයිද නරකයිද? දැන් එතකොට මම පෙන්නන්න ෆොටෝග්‍රැෆි නැති කොහෙද? මිනිමලිස්ටික් නෙවෙයි. කොටින්ම නැහැ ඉස්තරික්ස්. එතකොට ඒගොල්ලෝ කොහොමද ලොකු සිනමා කාරයෝනේ? ලෝකේ. ඒ UFI එකෙන් අරගෙන රෑන්කින් වල උඩට මෙන්නේ. right? ඉතින් මට කනගාටුයි දැන් මේ කියන්නේ philosophy of aesthetics කියලා දෙයක් තියෙනවානේ. ලෝකේ කතා කරනවානේ අපි කැමති උනත් නැති උනත්. එතකොට ඒක ඉවර වෙලා ගොඩක් අය. ඉතින් අනිත් එක අපි කාටවත් කියලා නෑ සෞන්දර්ය කතා කරන්න එපා කියලා. දැන් ඔක පරණ විවේචනයක් මචං අපි දෙන්නට එනවා. අහලම එපා වෙලා. ඉතින් යකෝ දැන් මරණකම් අපි දෙන්න කතා කරන්නේ නෑ ඔක. විදර්ශනය මම යව වශයෙන් ගත්තොත් මම හිතන්නේ ෆොටෝග්‍රැෆි, සවුන්ඩ් දාන මට ඉවර කරා. ඉතින් කවුරුේ කතා කරන්න පටන් ගන්නවා. අපි බයියුව. කවුරුද? no problem. නේ අපි නවත්තන්නේ අතින් ගන්න. සරල උත්තරය. එතන යහට කතා කරනවා නම් මම කියන්නේ මාෂල් ඩුෂාන් ඉඳලා දැන් උදාහරණයක් විදිහට අපි චප්පම් විරසේතු කරගියේ. අන්තිම ෆිල්ම් එක කලින් ෆිල්ම් එක. මම මේක මොඩල් වගේ එකක ඉස්තටික් කතා කරනවා මම ඉන්න නැහැ. එළියට මම කතා කරනවා. ඔයා පෙන්නන්න මට ඒක ඉස්තටික්ස්. ඇයි කාන් ෆෙස්ටිවල් එකේ ඒක සිලෙක්ට් කරේ කියලා. ඩිරෙක්ටර්ස් ෆෝර්ට්නයිට් එක. ඒකේ මට පෙන්නන්න ඕන ෆොටෝග්‍රැෆි සවුන්ඩ් අක්ටිං ඔක්කොම පෙන්නන්න. ඒකේ රිහර්සල් එකක් තියෙනවා ෆිල්ම් එකේ. දැන් මගේ අදහස විකට් තුනම දිනුවා මම හිතේ කතා කරනවා ඉස්තටික්ස්. හරි. එතන මම කියන්නේ ගියේ ඕන කතා කරන දවසක්. ඇත්ත සීරියස්ලි. දවසක් දාගන්න ඔයගොල්ලන්ගේ ආරම්භ කරන්න. දැන් ප්‍රොබේන් එකේ කවස් නැහැ. හරිද මම කියනවා. right. එතකොට අයිඩියොලොජි කියන එක ගේන්නේ ඇයි? අයිඩියොලොජි කියන්නේ මොකක්ද? කියන එක මගේ අදහස මම දන්නේ මෙතන කියපුවම මොනවද කියලා. අයිඩියොලොජි කියලා කියන්නේ නැවත පියෝ එකක් නෙමෙයි. අයිඩියොලොජි ෆ්‍රී තැනකට එන්න නෙවෙයි අයිඩියොලොජි කතා කරන්නේ. අයිඩියොලොජි ක්‍රිටික් එක ගේන්නේ. අයිඩියොලොජිකල් ක්‍රිටික් කියලා කියන්නේ අයිඩියොලොජි වලින් ෆ්‍රී වෙන එකේ ඉම්පොසිබිලිටි එකමයි. අයිඩියොලොජි වලින් ෆ්‍රී වෙන එක කොච්චර ඉම්පොසිබල්ද කියන එක තමයි අයිඩියොලොජිකල් ක්‍රිටික් එක කියලා කියන්නේ. එතකොට කන් අරගෙන අහන් ඉන්න මම මෙතන ඉස්ටැටික්ස් කතා කරා. කන් අරන් කවුරුරි අහන් ඉන්නවා. ඊට ගිහලා ආයි වීඩියෝ එක බලන්න. හරිද? ඊට පස්සේ අවසාන වශයෙන් කියන්නේ දැන් මේ සම්මානයේදී මම ටිකක් අමාරුවක වැටෙනවා මෙහෙම දැන් මම කරන්නේ දේශපාලන විචාරයක්.
හරිද? දැන් මෙතන දැන් අපි භූපතිගේ ආකෘතියයි මගේ ආකෘතියයි අතරේ වෙනසක් තියෙනවා. ඒකේ වෙනස සලකුණු කරගන්න එක තමයි කොහොමද කියලා ඉදිරියට අදාළ එක. ඉතින් මම කලේ මොකද්ද? මම සෞන්දර්යය. ඒ කියන්නේ මම සෞන්දර්යය කියලා මම අරකට එක කරේ. සෞන්දර්යය කියලා මේ සෞන්දර්යය කියන්නේ අයිඩියොලොජි එකක්. ෆිලොසොෆි වලට සම්බන්ධ වෙනවා. සෞන්දර්යය කියලා වෙනම අපි කියන්නේ මොකක් ගැනද ෆිල්ම් එකේ කතා කරන්නේ. ඒකේ විෂුවල් නැත්නම් ඒකේ කලර්ස් ඒකට මොකද එකක් අවශ්‍යයි. ඒකට මම දන්නේ ওই ටික තමයි. ඒක කියනවා මම දන්නේ සිනමා කෘතියක් එක්ක ඒ සිනමා කෘතිය පිළිබඳව යම් කිසි විදිහේ දාර්ශනික දේශපාලන කිරීමකට එන්නේ. ඒකට මම රූප රාගය, ඒක හඬ, ශබ්දය, ඒකට ඒව මම පාවිච්චි කරනවා. ඕක තමයි මම දන්නේ. මම අර වගේ ඉන්නේ දන්නවනම් ඒව ගැන මට ඉතිමත් තියෙන දැනුමක්. දැන් කියලා කියන්න පුළුවන්. ඒ නිසා ඒක දන්න ඇසල කිව්වා දන්න එක කරන එක මට හොඳයි. අපි දන්නේ වෙත් අපි කරන්නේ. හරි ඒකට නම් ඒ හඬ ගැනීමක් කියන්න පුළුවන්, කදස් ගැනීමක් කියන්න පුළුවන් යම් දේවල්. අර තමයි මගේ විදිය. එතකොට මම ඊළඟ එක තමයි මගේ අර මම ඉස්සර කිව්වා මම අරකට උත්තර දෙන්නා හොඳ ළමයා කියන එක. මම හොඳ ළමයෙක් නෙවෙයි. හරිද? මේගොල්ලෝ කියන්නේ ඔව් නෑ මම සිනමා කෘතිය මම කියන්නේ විතර කලා කෘතියකදී ආයවලක තියාගන්න. මම මෙතන දේශපාලනයකදී නම් අම්මා මුත්ත නැතුව කුමාරකට බයින. කලා කෘතියකදී මම එක සෞන්දර්ය වස්තුවක් විදිහට බාර ගන්නවා කියලා කිව්වා. එච්චර. ඒ කලා කෘතිය කියන එකේදී මට ආලෝකෝත්පාදි මම ගන්නෙ නෑ. මම ඒක අබා ගන්නෙ නෑ. මට නිශ්චිතව මේක දේශපාලන නිශ්චිතව සම්බන්ධ වෙන ඒක ප්‍රොපගන්ඩාවකදී මම ඒක අරගෙන ඒක තුල තව අර්ථයක් වන්නේ නැහැ. ඒක අවසන් පොත පැහැදිලිව පේනවා. ආලෝක බලන සංවිධානය කවුද? නිෂ්පාදනය කවුද? ඒක අරමුණ මොකක්ද? ලබා ගන්න මොකටද? යබා කරපු මොකද මොකක්ද? ඒක එතනදී අපිට දවකම කියනවා පාර්ශ්ව වලට කියනවා ජාතිගල මම හිතන්නේ පොඩක් කැමති ඒකට පොඩක් කියන්නේ කැපිටල් වල වේගය හරි. ලිබරල් කතිකාවට ඒක පක්ෂපාතී වෙනවද කියලා කිව්වොත් මගේ අදහස මම ලිබරල් වාදයේ පක්ෂයි. මම හිතන්නේ මොකද විරුද්ධයි. ඒක ඔය වගේ වෙනස්කම් ටිකක් තියෙනවා. ඒ මම ලිබරල් වාදයේ පක්ෂයක විප්ලවයට විරුද්ධ වෙන්නේ. අපි මම හරි තව කිව්ව දෙනේ විප්ලවීය දේශපාලන තේරුම් ගන්න එක ඇතුලේ ඒක ලෙනින්වාදී කියන්නේ දැඩි මතධාරී දැනින් විතරක් තේරුම් ගන්නේ නැහැ. ඒක විප්ලවීය නිර්දර්ශනීය විප්ලවය පිළිගන්නවා, නිර්දර්ශනයට විමුක්තිය පිළිගන්නවා, ලිබරල් වාදය පිළිගන්නවා. ඒක ලිබරල් වාදය ප්‍රජාතන්ත්‍රවාදය අතර සාමූහිකීකුත් පිළිගන්නවා. ඒක භාෂාවේ අවුල් තමයි වෙන්නේ. ඒක මම කියන්නේ කලාකෘතියකදී කලාකෘතියක් විනිශ්චය කරන්න යන්නේ නැතුව කලාකෘතියක් ගැච්ඡේදනය කරන්න තමයි බලන්නේ. ඒකට කලාකෘතියක ඉවසලා ඒක වෙන මමගේ ඒක අන්තිම අර්ථය වෙන්නේ නැහැ. මම බුකටිගේ අන්තිම අර්ථය වෙන්නේ නැහැ. මගේ අන්තිම අර්ථය නෙවෙයි මට මම ඒක කියවන විදිය. ඒකට මතව කෙනෙක් ඒකට වෙනස් වගේ ඒක තමයි. දැන් මම ඒකට කැමති මොකද මම හිතන්නේ සිනමාවේ කතිකා හදලා ලංකාව වෙනස් කරන්න පුළුවන් කියලා. සිනමාවේ කරන්න පුළුවන් ඉස්සරහ සෞඛ්‍ය හැංගීම බෙදා ගන්න එකයි. මේ චිත්‍රපටයකට සෞඛ්‍ය හැංගීම කියන්නේ ඒක තමයි ආයි පොඩි කිරිසන් ඒක බෙදා ගන්නතර පස්සේ අපේ දේශපාලන දාර්ශනික කතිකාවත් එක්ක ඒක අදාළ කලාකෘතිය පොඩි සංකතනයකට ලක් කරනවා. ඒක තුල අපට හඳුනා නොගත් පැතිවලට යන්නේ. ඒක වෙනත් කියවීමකට බේස් කරන්න විතරයි මම කරන්නේ පොඩි වැඩක්.